Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. Welcome to Jayatissa Athaudahetti YouTube channel. අද මම ඔබට තවත් අපිට දෛනික කතාබහේදී අවශ්‍ය වෙන විශේෂ වචන දෙකක් පැහැදිලි කරලා දෙන්නයි යන්නේ. may සහ likely to. may සහ likely to. මේ වචන දෙක බොහෝ වෙලාවට අපිට භාවිතයේදී වර්ධින අවස්ථාවක් තියෙනවා. අන්න ඒ නිසායි මේ විශේෂ වචන දෙක ඔබට උගන්වන්න තීරණය කළේ. දැන් මේ කියන වචනය විවිධ අවස්ථාවලදී අපි කතාබහේදී ලියද්දිත් භාවිතා කළත් මම අද ඔබට මේ වචනේ යෙදෙන විශේෂ අවස්ථාවක් ගැනයි පැහැදිලි කරලා දෙන්න යන්නේ. ඒ කියන්නේ possibility එකක්. possibility එකක් කියන්නේ විය හැකි බවක්, වෙන්න පුළුවන් කියන බවක් ගැන කතා කරද්දී මේ කියන වචනය කොහොමද භාවිත කරන්න කියන එක. මං එහෙම ගත්තේ මෙතන එක අවස්ථාවකදී අපි ගොඩක් දෙනෙකුට වැරදෙන තැනක් තියෙනවා. අන්නේ වැරද්ද නිවැරදි කරන්න අදහසින් තමයි possibility එකක් ගැන විතරක් අද කියලා දෙන්නේ. එවිට මේ කියන එකේ අදහස එන්නේ භාග වෙලාවට එහෙම වෙයි. එහෙම නැත්නම් වෙන්න ඉඩ තියෙනවා. මොනවා හරි දෙයක් වෙන්න ඉඩ තියෙනවා. එහෙම නැත්නම් කවුරු හරි කෙනෙක් මොනවා හරි කරන්න ඉඩ තියෙනවා කියන එක තමයි මේ කියන වචනය possibility එකක් විදිහට යොදාගන්න. මේක auxiliary verb එකක්. එහෙමනම් බලන්න. දැන් අපි ගත්තොත් මෙහෙම උදාහරණයක්. අද වහින්න ඉඩ තියෙනවා. එහෙම නැත්නම් භාග වෙලාවට අද වහි. ඒ කියන්නේ වහින වගේ ලකුණු තියෙනවා. අපිට ඉතින් සැක කරනවා, අනුමාන කරනවා වහින්න ඉඩ තියෙනවද නම්. එතකොට අපි ඒක කියන්නේ it may rain today. it may rain today. ඔන්න වාක්‍ය. මේ හරි සරල ඔබ දන්න දෙයක්. නමුත් මෙතන වැදගත් දෙයක් මම කියලා දෙන්න යන්නේ අද. it may rain today. අද වහින්න ඉඩ තියෙනවා. එහෙම නැත්නම් අද බාගදා වහි. දැන් ඔබ දන්නවා අපි වාක්‍යයක් හදද්දී මේ වාක්‍යයක තව ස්වරූප තියෙනවානේ. මේ කිව්වේ ඇති අර්ථ ස්වරූපය. ඒ වගේම නැති අර්ථ ස්වරූපයක් සහ ප්‍රශ්නාර්ථ ස්වරූපයත් අපිට අවශ්‍ය වෙනවා. දැන් අද නම් වහින්න ඉඩක් නැහැ. අද නම් භාග වෙලාවට වහින එකක් නැහැ. අන්න එහෙම කියද්දී අපි සාමාන්‍යයෙන් කරන්නේ මේ උපක්‍රියාවට not දානවා. උපක්‍රියාවට පසුව ඒක ලියලා not දානවා. මේ බලන්නකෝ. it may not rain today. අද භාග වෙලාවට වහින එකක් නැහැ. it may not rain today කියලා කියනවා. ඔන්න එතකොට ඇති අර්ථ වාක්‍ය it may rain today. අද භාග වෙලාවට වහි. නැති අර්ථ ස්වරූපය හැදෙන්නේ අර මේ කියන auxiliary verb එකට පසුව not කියන වචනේ යොදා ගැනීමෙන්. it may not rain today. අද භාග වෙලාවට වහින එකක් නැහැ. ඔන්න ඔය විදිහට එනවා. දැන් මේකෙදි අපිට ප්‍රශ්නයක් අහන්න වුණොත් ඔබ දන්නවා සාමාන්‍යයෙන් ඕනම ඉංග්‍රීසි වාක්‍යයක් ප්‍රශ්නාර්ථයට ගේන්නේ ඒ වාක්‍ය තුල තියෙන auxiliary verb එක. එහෙම නැත්නම් උපක්‍රියාව මුලට දැමීමෙන්. ඒ කියන්නේ කර්තෘ තියෙන තැනට මේ verb එක දාලා auxiliary verb එක දාලා කර්තෘ දානවා verb එක තිබිට. දැන් අපි මෙතන බලන්න it may rain කියන එක may it rain කියලා දානවා සමහර අය. අන්න එතනයි වැරද්ද. මොකද සාමාන්‍ය ක්‍රමය ඒක තමයි. දැන් අපි ගත්තොත් වෙන උපක්‍රියාවක්. I am a teacher. මම ගුරුවරයෙක්. එතකොට මම ගුරුවරයෙක්ද කියලා අහන්න ඕන නම් am I a teacher? ඔය බලන්න. My father is at home. මගේ පියා ගෙදර ඉන්නවා. මගේ පියා ගෙදර ඉන්නවද හද්දි? is my father at home. තාත්තා ගෙදර ඉන්නවද? එතකොට එහෙම තමයි වෙන්නේ. දැන් තව එකක් ගමු අපි. can කියන්නේත් auxiliary verb එකක්නේ. අපි කියනවා she can dance well. ඇයට හොඳට නටන්න පුළුවන්. ඉතින් ඒක ප්‍රශ්නේ හදද්දී can she dance well කියලා අහන්න පුළුවන්. ඇයට හොඳට නටන්න පුළුවන්ද? හැබැයි මේ කියන වචනය auxiliary verb එකක් වුණාට possibility එකක් ගැන කියද්දි කවදාවත් ප්‍රශ්නයක් හදන්න බෑ. හොඳට මතක තියාගන්න මේ මුලට දාලා may it rain today කියලා කියන්න බෑ. may it rain today කියන්න බෑ. ඒක වැරදි. මන්ද
possibility එකදී අද අපි ඉගෙන ගන්න එකනේ. කවදාවත් එහෙම හදන්නේ නැහැ. නමුත් අපිට අවශ්‍ය වෙනවනේ එහෙම දෙයක් කියන්න. අද බාගදා වහීද? අද වහින්න ඉඩ තියනවාද? ඔන්න ඔය වගේ අහන්න වුණොත් අපි ඒ වෙලාවට තමයි මෙන්න මේ likely to කියන වචන භාවිත කරන්නේ. හොඳින් මතක තියාගන්න. දැන් මේ එක ප්‍රශ්නයක් හදන්න මුලට ගන්නෙ නැහැ. ඒ වෙනුවට අපි කරන්නේ likely to කියන වචන යොදා ගන්නවා. හැබැයි likely to යෙදෙන්නේ අනිවාර්යයෙන්ම be verb එකක් සමග. ඒ කියන්නේ am is are කියන ක්‍රියාවන්ගෙන් එකක් සමග. ඒ ක්‍රියාව තමයි මුලට ගන්න. මේ බලන්නකෝ. දැන් it may rain today කියන එක අපි නැති අර්ථයට ගෙනාවේ it may not rain today. අද බාගදා වහින එකක් නැහැ. දැන් ඕක ප්‍රශ්නාර්ථයට ගේන්න හදනවා නම් අහන්නේ අපි is it likely to rain today? Is it likely to rain today? අර it is likely to කියන්නේත් possibility එකක්. මේ එක වගේම දැන් it may rain today. අද වහී බාගදා. ඒකම අද වහින්න වාගේ කියලා කියද්දී අපි කියනවා it is likely to rain today. It is likely to rain today. අද වහින්න වාගේ බාගදා වහී. එතකොට දැන් එතන it is likely to rain කියන එකේ is කියන උපක්‍රියාව අපිට මුලට දාන්න පුළුවන්. එතකොට අපි අහනවා is it likely to rain today? අද වහින්න වගේද? අන්න බලන්න. එහෙනම් is it likely to rain today කිව්වම දැන් ප්‍රශ්නේ හදාගන්න පුළුවන්. දැන් ගැටලුවක් වෙන්නේ නැහැ ඔබට. මොකද්ද කරන්නේ? it may rain today. අද බාගදා වහින්න ඉඩ තියෙනවා. නෙගටිව් කරන්නේ නැති අර්ථයට ගේන්නේ it may not rain today. අද වහින එකක් නැහැ. අද වහින්න ඉඩ තියනවාද? අද බාගදා වහීද? අහස දිහා බලලා අහනවා. එතකොට මේ මුලට දාන්නේ නැහැ. අපි කරන්නේ මොකද්ද? Is it likely to rain today? Is it likely to rain today කියලා අහන්නේ. ඔන්න හරි. දැන් පාඩම ඉගෙනුවා. දැන් මේක තව දුරටත් ඉගෙන ගන්න ඔබට පුළුවන්. තව උදාහරණයක් ගමු. මේ බලන්න. අපි ගමු මෙහෙම දෙයක්. ඒගොල්ල අද රැට එන්න ඉඩ තියෙනවා. ඒගොල්ල අද රෑ බාගදා එයි අන්නේ වගේ. They may come tonight. They may come tonight. ඒගොල්ල බාගදා අද රෑට එයි. එතකොට අපි කියනවා මේ අද නම් ඒගොල්ල එන එකක් නැහැ. එතකොට අපි කියන්නේ they may not come tonight. They may not come tonight. අද රෑට බාගදා ඒගොල්ල එන එකක් නැහැ. දැන් මේකෙදිත් ප්‍රශ්නේ හදන්න ඕන නම් අද ඒගොල්ල එයිද? එතකොට මේ මුලට දාන්න බෑ දැන්. මොකද මෙතන අහන්නේ possibility එකක් වෙන්න පුළුවන් දෙයක්නේ. එතකොට අපි අහන්නේ එතනදිත් එතන they කියන එක බහුවචන නිසා අපි එතෙන්දි මුලට දානවා are they likely to come tonight? Are they likely to come tonight? අද රෑ බාගදා ඒගොල්ල එයිද? එහෙම නැත්නම් ඒගොල්ල එන්න ඉඩ තියනවාද? ඔන්න ඔය විදිහට අහනවා. එතකොට හොඳින් මතක තියාගන්න එහෙනම් මේ කියන වචනය අපි විය හැකි බවක් ගැන කතා කරන්න භාවිත කරද්දී එවැනි වාක්‍ය ප්‍රශ්නාර්ථයට ගෙනීම සඳහා කිසිම දවසක මේ කියන එක මුලට ගන්න එපා. ඉතින් අපිට එහෙම වෙන්න ඉඩ තියනවද? එහෙම නැත්නම් බාගදා මෙහෙම වෙයිද කියලා අහන්න ඕන නම් මේ වෙනුවට likely to කියන වචන භාවිත කරලා be verb එකක් එක්කලා ප්‍රශ්න හදනවා. දැන් අපි නැවතත් බලමු ප්‍රශ්නේ. They are likely to come tonight. They may come tonight කියන එකම අපිට කියනවා they are likely to come tonight. අද රෑ ඒගොල්ල එන්න ඉඩ තියෙනවා. එතකොට අපි ඒක නැති අර්ථයට ගෙද්දි they may not come tonight. ඒක likely දාලා කිව්වොත් they are not likely to come tonight. දැන් ඔන්න ප්‍රශ්නේ හදද්දී මේ එක මුලට දාලා ප්‍රශ්නේ හදන්න බෑ. ඒ වෙනුවට අපි කරන්නේ are they likely to come tonight? Are they likely to come tonight? ඒගොල්ල අද රෑ එන්න ඉඩ තියනවාද? ඒගොල්ල බාගදා එයිද අද රෑට? ඔන්න ඔය වගේ. ඉතින් තව වාක්‍ය ගණනාවක් ඔබට දැන් හදන්න පුළුවන්. මේ බලන්න තව එකක්. එයාලගේ තාත්තා බාගදා ගෙදර ඇති. කොහොමද අපි කියන්නේ? Her father may be at home. Her father may be at home.
ඇගේ පියා බාගදා ගෙදර ඇති. Her father may be at home. හැබැයි අපි කිව්වොත් නැති අර්ථයෙන් එයාගේ තාත්තා බාගදා ගෙදර නැතුව ඇති. එහෙම නැත්නම් ගෙදර නැතු වෙන්න ඉඩ තියෙනවා. අන්න ඒ වගේ කියද්දි. ඒතර අපි කියනවා her father may not be at home. Her father may not be at home. එයාලගේ තාත්තා ගෙදර නැතුව ඇති බාගදා. හැබැයි දැන් ප්‍රශ්නේ හදන්න ඕන නම් ඔන්න හොඳින් මතක තියාගන්න possibility එකක්නේ වෙන්න පුළුවන් දෙයක්නේ. එහෙනම් වෙන්න ඉඩ තියෙන දෙයක්. ඒක නිසා මේ මුලට ගන්නෙ නැහැ. අපි මොකද්ද කරන්නේ? අර likely to ගන්නවා. එතකොට is her father likely to be at home? එයාලගේ තාත්තා ගෙදර ඉන්න ඉඩ තියනවාද? අද ගෙදර ඉඳීද? අන්න ඒ වගේ හද්දී is her father likely to be at home කියලායි කියන්නේ. ඉතින් ওই විදිහට හොඳින් මතක තියාගන්න මේ කියන වචනයත් ඒක ප්‍රශ්නාර්ථයට ගේද්දී මේ මුලට ගන්නේ නැහැ. ඒ වෙනුවට likely to කියන වචන be verb එකකුත් එක්කලා යොදා ගන්න ආකාරය පිළිබඳව. ඉතින් හැබැයි සමහර තැන්වලදී ඔබ හිතයි මේ මුලට දාලා ප්‍රශ්න අහන්නේ may I come in? හැබැයි ඒ possibility එකක් නෙමෙයිනේ. එතන අවසර ගැනීම permission එකක්. අපි කාගෙන් හරි අවසරයක් ගද්දි permission එකකදී මේ මුලට දාන්න පුළුවන්. may I come in? may I know the time please? මට කරුණාකරලා වෙලාව දැනගන්න පුළුවන්ද ඔයාගෙන්? අන්න ඒ වගේ තැන්වලදී මේ දාන්න පුළුවන්. හරි. එහෙමනම් මේ යෙදෙන තවත් විශේෂ අවස්ථා පසුව ඉගෙන ගමු. අද දවසේ ඉගෙන ගත්ත මේ බාගදා වෙයි එහෙම නැත්නම් බාගදා වෙන්න ඉන්න තියෙන්න ඉඩ තියෙනවා කියද්දි මේ යොදා ගන්නවා. නැති අර්ථය කරන්න මේකට පස්සේ not දානවා. හැබැයි ප්‍රශ්නාර්ථයක් ගොඩනගද්දී මේ කියන වචන මුලට ගන්නෙ නැහැ. ඒ වෙනුවට be verb එකකුත් අරගෙන likely to කියන වචනය යොදා ගන්නවා. හොඳයි. මං හිතනවා අද දවසේදීත් ඔබ මේ සහ likely to කියන වචන භාවිත කරන ආකාරය පිළිබඳ හොඳින් ඉගෙන ගන්න ඇති කියලා. අද ඔබෙන් සමුගන්න මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා. ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරලා like එකකුත් දාලා ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස් උදහස් යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. හොඳයි. ඉතින් ආයෙත් තවත් මේ වගේ වැදගත් පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තුවෙන් අදට ඔබෙන් සමුගන්නවා. Goodbye and good luck.